සංසාර සාරෝග විනීතනි සන්නේත සාතං සුචිසාරදීසං සන්දේරකං සොන්න තනූපලාසං සංලාපදේසින් පනමේ බිසාසං සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සන්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස චත්තාරිමානි පුන්න කම්මානි මයං සයං අභිඤ්ඤා සච්චිකත්වා පවේදිතානි කතමානි චත්තාරි අත්ථි පුන්න කම්මං කන්හං කන්න විපාකං අත්ථි පුන්න කම්මං සුඛං සුඛ විපාකං අත්ථි පුන්න කම්මං කන්න සුඛං කන්න සුඛ විපාකං අත්ථි පුන්න කම්මං අකන්න අසුඛං අකන්න අසුඛ විපාකං කම්මං කම්මක්ඛයාය සංවත්තති තී. ගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි. සදහවත් වාසනාවන්ත පින්නතුනි, අදත් මේ අත්හං බලාපොරොත්තු වන්නේ සිකුරාදා සන්ධ්‍යාමේ සිදු කෙරෙන ධර්ම දේශනාවට ඇහුම්කන් දීමටයි. ලොස් ඇන්ජලස් බෞද්ධ විහාරස්ථානයේ සතිපතා සිදු කෙරෙන ධර්ම දේශනා මාලාවෙහි අදට නියමිත ධර්ම දේශනාවයි මේ ආරම්භ කෙරෙන්නේ. පින්නතුනි, අද අප ධර්ම දේශනාවේ මාතෘකාව වශයෙන් තෝරාගත්තේ ත්‍රිපිටකයේහි සූත්‍ර පිටකයේහි මජ්ක්‍ධිම නිකායේහි මජ්ක්‍ධිම පඤ්ඤාස කියන කුක්කුර වතිය සූත්‍රය. භාග්‍යවතුන් වහන්සේත් ඒ වගේම කුක්කුරවත රැකපු සේනිය පිළිබඳවත්, ඒ වගේම ගෝවරත රැකපු කෝලිය පුත්ත පුන්න සමග සිදු කෙරෙන සාකච්ඡාවයි මේ සූත්‍රයෙන් පැහැදිලි කෙරෙන්නේ. පින්නතුනි, ඔබ මේ ශ්‍රවණය කරන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලෝකයට අනාවරණය කරපු නිවන සැනසෙන මාවත. අද ලෝකයේ බොහෝ දෙනෙක් විවිධාකාරයෙන් දුක් පීඩා වලින්, විශේෂයෙන්ම ලෙඩ දුක් වලින් පීඩාවට පත් වෙලා සිටින අවස්ථාවක අපට මේ ලෝකයේ පහළ වෙච්ච උතුම්ම ශාස්ත්‍රවරයාගේ ධර්මය නිවසේ ඉඳගෙන අහන්න ලැබීම අපේ ජීවිතේ ලොකු භාග්‍යයක් කොට අප සලකන්නට ඕන. ඉතින් අන්නේ භාග්‍ය භුක්ති විඳින අවස්ථාව එකwidehatකින් අපේ සසර කළා වූ මහා පින කානිසංශයක් භුක්ති විඳින අවස්ථාවක් කියලා සතුටටපත් වෙන්න. මේ මොහොත ලබන්නට අපේ සසර බොහෝ පින් කළා තියෙනවා. ප්‍රාර්ථනා කළා තියෙනවා. කල්යාණ මිත්‍රයන් ඇසුරු කරලා තියෙනවා. ඒ සියලුම පින්කම් වල ප්‍රාර්ථනාවල ආනිසංසයක් විදියටයි ඔබත් මාත් මේ සම්බුද්ධ ශාසනයක් ලබලා ඒ සම්බුද්ධ ශාසනය තුළ මේ ප්‍රතිපත්ති පුරණ මාවත තීරුම් ගන්නට අවස්ථාව ලැබලා තියෙන්නේ ලැබීම.
ඉතින් ඒ ගැන හුඟක්ම සතුටටපත් වන්නට ඕන. නිතිපතාම අපේ ජීවිතයේ ගැන අපි සතුටෙන් ඉන්නට ඕන, තෘප්තියෙන් ඉන්නට ඕන. ඒක ලබන්නට නම් එක අතකින් අපි ධර්ම ශ්‍රවණය කරන්න ඕන. ඒ අහන ධර්මය නිතර නිතර මෙනෙහි කරන්නට ඕන. ඒ ධර්මය අපේ ජීවිතයට සම්බන්ධ කරගන්නට ඕන. අන්න එපමණට අපේ ජීවිතයේ සතුටක් සැනසීමක් ලැබෙනවා. ඒ ඇතිවන මානසික සුවතාවය අපේ ශාරීරික නිරෝගීතාවයට බලපානවා. අපි මානසිකව දුර්වල වුණොත් ඒ දුර්වල මානසිකත්වය නිසා අපට බිය සැක සංකා ඇති වෙනවා. ඒ තුලින්ම අපේ ශාරීරිකව දුර්වල වෙනවා. ශරීරයේ ප්‍රතිශක්තිකරණ අඩු වෙලා බාහිර රෝග වලට අපි ඉක්මනට ගොදුරු වෙන්නට පුළුවන්. අන්න ඒ නිසා බුදුහාමුදුර අපට දේශනා කළේ එදා නකුල පිටුට දේශනා කළේ ආතුර කායස්ස මේ සතෝ මේ චිත්තං අනාතුරං භවිස්සතිති එවං හි ගහපති සික්කිතම්බං. අපේ ශරීරයේ රෝගී වුණත් නිරෝගී මනසක් හදාගන්නට, මනස නිරෝගීව තියාගන්නට උත්සාහ කරන්න කියන එකයි බුදුහාමුදුර අපට දේශනා කළේ. අනේ නිරෝගී මනස අපට කායිකව නිරෝගී වන්නටත්, ඇතැම් විට කායිකව රෝගී වුණත් මානසිකව සාර්ථකවයකට මුහුණ දෙන්නටත් අපට හැකියාව ලැබෙනවා. අනේ උතුම් සද්ධර්මයයි අද ඔබ මේ ශ්‍රවණය කරන්නේ කියලා හිතේ බොහොමත්ම සතුටටපත් වෙන්න. අද පින්නතුනි අප ධර්ම දේශනාවේ තේමාව වශයෙන් තෝරාගත්තේ මේ කුක්කුරවතිය සූත්‍රය. භාගතුන් වහන්සේ කෝලිය ජනපදයෙහි හලිද්දවසන කියන නිගං ගමෙහි වාසය කළා. මේ වාසය කරලා සන්ධ්‍යා යාමේ විවේක වීම අවස්ථාවකදී එක්තරා පුද්ගලයන් දෙන්නේ බුදුරජාණන් වහන්සේ හමු වෙනට ඒ ස්ථානට ආවා. ඒ තමයි ගෝවත රකින්න පුන්න කියන කෝලිය පුත්‍රයාත්, ඒ වගේම කුක්කුරවතිය නැත්තම් සොනකොරතේ සමාදන් වෙලා ආරක්ෂා කරන සේනිය කියන නිගණ්ඨ ආගමේ පුද්ගලයාත් කියන මේ දෙන්න බුදුහාඳුර හමු වෙනට ආවා. පිනුතින ඔබ දන්නවා බුදුරජාණන් වහන්සේගේ කාලෙත් අද ඉන්දියාවේ නොඑක් විදිහේ මතිමතාන්තර දෘෂ්ටි ආගම් දර්ශන තියෙනවා. ඔවුන්ගේ විවිධ ආකාරයේ මතවාද තියෙන්නේ. ඔවුන් විමුක්තිය සොයමින් විවිධ ආකාරයෙන් කාලය ගත කරනවා. එදා බුදුරජාණන් වහන්සේගේ කාලය ප්‍රධාන වශයෙන් සම්ප්‍රදායන් දෙකක් තිබුණා. එකක් තමයි බ්‍රාහ්මණ සම්ප්‍රදායය, අනිත් එක ශ්‍රමණ සම්ප්‍රදායය. බ්‍රාහ්මණ සම්ප්‍රදායත් ශ්‍රමණ සම්ප්‍රදායත් කියන මේ දෙක තමයි එදා ಭಾರತයේ ප්‍රධාන වශයෙන් ගුරුකුල විදියට දෙකක් විදියට තිබ්බේ. බ්‍රාහ්මණ සම්ප්‍රදාය කියලා කියන්නේ මහා බ්‍රහ්මයා අදහන, මහා බ්‍රහ්මයා පුදන, මරණයෙන් පස්සේ බ්‍රහ්මයාගේ ළඟට යන්න පුළුවන් කියලා හිතලා කටයුතු කරන පිරිසක්. විශේෂයෙන්ම ඉන්දියාවේ හිටිය කුල හතරක අය බ්‍රාහ්මණ, ශාස්ත්‍රීය, වෛශ්‍ය, ශුද්‍ර කියලා. මේ බ්‍රාහ්මණ කුලයේ අය තමයි බ්‍රාහ්මණ ආගමේ ප්‍රධාන අය විදිහට කටයුතු කළේ. ඔවුන් මේ වේද ග්‍රන්ථ ආදී ඉගෙන ගන්නටත්, අනිත් අයට උගන්වන්නටත්, පුද පූජා පවත්වන්නටත් බ්‍රහ්මයාගේ නියෝජිතයන් විදිහට ඔවුන් කටයුතු කළා. වසර 100 ගාණක් ඔවුන් ආගමික ඒකාධිකාරය හිමි කරගෙන හිටියේ. මෙහෙම ඉන්න කාලයක ටිකෙන් ටික ගුණධර්ම වලින් පිරිහුණා. මුල් කාලේ බොහොම ඉහළ මට්ටමේ ප්‍රතිපදාවන් තිබුණා. නමුත් කාලයාගේ ඇවෑමේ නොවුණු ගුණධර්ම වලින් හුඟක් පිරිහුණා. ඔවුන් පසු කාලීනව ලෞකික ජීවිතයට නැඹුරුණා. බාහිර කීර්ති ප්‍රශංසා, ලාභ ප්‍රයෝජන වලට ගිජු වෙලා ආධ්‍යාත්මික ජීවිතයෙන් බැහැරට යමින් හිටියා. මෙන්න මෙවැනි කාලයක සැබෑ ලෙසම ආධ්‍යාත්මික දියුණුව අපේක්ෂාවෙන් අලුත් සම්ප්‍රදායක් නිර්මාණය වුණා. ඒ සම්ප්‍රදායට අපි කියන්නේ ශ්‍රමණ සම්ප්‍රදාය කියලා. එතකොට මුලින්ම බ්‍රාහ්මණ සම්ප්‍රදාය තිබුණා. ඒ බ්‍රාහ්මණ සම්ප්‍රදායට වෙනස් විදියට වෙනස් මතවාදයක් විදියට තමයි ශ්‍රමණ සම්ප්‍රදාය නිර්මාණය වුණේ. මේ ශ්‍රමණ සම්ප්‍රදායට ආපු බොහෝ අය ශාස්ත්‍රීය කුලයෙන් ආපු අය. ඔවුන් අර බ්‍රාහ්මණ ආගම ප්‍රතික්ෂේප කරලා සැබෑ ලෙසම ආධ්‍යාත්මික දියුණුව අපේක්ෂාවෙන් ඔවුන් ඥාති මිත්‍රාදීන්ගෙන් වෙන් වෙලා, බඩමුට්ටු වලින් වෙන් වෙලා, ඊටාම අල්පේච්ඡ ජීවිතයක් ගත කරමින් සමස්ත ජීවිතේම ඔවුන් ආධ්‍යාත්මික ජීවිතය සඳහා කැප කළා. පරලොව විමුක්තියක්, සුගතියක්, මෝක්ෂයක් බලාපොරොත්තු වෙමින්.
මෙන්න මේ ශ්‍රමණ සම්ප්‍රදායට අයිති තව කොටස් ගානක් තිබුණා. නිගණ්ඨ කියලා හිටියා, ආජීවක කියලා හිටියා, ජටිල කියලා හිටියා. මේ වගේ පරිබ්‍රාජක මේ වගේ නොයෙක් විදිහේ කොටස් මේ ශ්‍රමණ සම්ප්‍රදාය නියෝජනය කළා. බුදුරජාණන් වහන්සේගේ කාලේ විශේෂයෙන්ම ශාස්ත්‍රවරු 6 දෙනෙක් ප්‍රකටව හිටියා. අපි යට තමයි සත්ශාස්ත්‍රවරු කියලා කියන්නේ. එතකොට මොන සම්පූර්ණයෙන්ම ආගමික ජීවිතයට කැප වෙලා උන්ගේ බලාපොරොත්තුනේ සම්පූර්ණයෙන්ම හිත දිනු කරලා නැත්තම් දෙවියන් සතුටු කරලා මේ ජීවිතේ නැත්තම් මරණින් මතු ජීවිතය සාර්ථක කරගන්න තමයි ඔවුන් සමස්ත ජීවිතයම කැප කළේ. ඔවුන් කොයිතරම් ජීවිත කැප කළාද කියතොත් ඔවුන් බඩමුට්ටු වලින් ඥාති මිත්‍රාදීන්ගෙන් වෙන් වුණා විතරක් නෙවෙයි. නිගණ්ඨ වැනි ඇතැම් සම්ප්‍රදායික අය ඇඳුම් හිටන් ඒගොල්ලන් අයින් කරලා ශරීරේ දරාගෙන හිට ඇඳුම් ඔවුන් ඉවත් කළා. ඒනොත් නිදහස් වෙලා ඔවුන් සම්පූර්ණයෙන්ම ආධ්‍යාත්මික ජීවිතයට කැප වුණා. ඒ තරම් සුවිශාල කැපවීමක් කරපු පිරිසක් තමයි විශේෂයෙන් නිගණ්ඨනාථ පුත්තගේ ශ්‍රාවකයන්. මෙන්න මේ විදියට කාලය ගත කරපු පිරිසෙන් දෙන්නෙක් තමයි මේ බුදුරජාණන් වහන්සේ වෙත ආපු මේ කෝලිය පුත්ත පුන්න සහ සේනිය කියන නිගණ්ඨ පුත්‍රයා. පින්නතුනි මේ දෙන බුදුරජාණන් වහන්සේ වෙත ආවා. ඇවිල්ලා උන්වහන්සේ සමග සුහඳව කතා බහ කළා. විශේෂයෙන්ම මුලින්ම අර කෝලිය පුත්‍රය කෝලිය වංශයට අයිති මේ පුන්න කියන පුද්ගලයා ඔහු එක්තරා වෘතයක් ආරක්ෂා කරමින් හිටියා. ඒ තමයි ගෝ වෘතය. ගවයේ ආකාරයට ඔහු තමන්ගේ චර්යාව සකස් කරගෙන හිටියා. ඔහු මුලින්ම බුදුරජාණන් වහන්සේට වැඳලා නමස්කාර කළා. එකත් පස්සෙක හිටියා. ඒ අතර සේනිය කියන මේ නිගණ්ඨ ආගමේ කෙනා අචේලක පුද්ගලයා ඔහු බුදුරජාණන් වහන්සේට වැඳේ නැහැ. නමුත් සතුටු සුහඳව ප්‍රියශීලීව බුදුරජාණන් වහන්සේ සමග කතා කළා. එක පස්සෙක ඔහුත් වාඩි වුණා. වාඩි වුණේ කොහොමද? ඔහු රකින්නේ සුනක වෘතය නැත්නම් කුකුර වෘතය. ඔහු ආරක්ෂා කරන්නේ සුනකෙක් වගේ හැසිරීමක් සීලයක්. ඔහු හැසිරෙන්නේ ඒ වගේ. ඒ විතරක් නෙවෙයි බුදුරජාණන් වහන්සේගේ ඉදිරිපිට වාඩි වුණෙත් අර සුනකෙක් බල්ලෙක් වකුටු වෙලා ඉන විදියට. මෙහෙම මේ දෙන්න ඉන්න අවස්ථාවේදී මේ දෙන්නගෙන් එක්කෙනෙක් අර පළවෙනි තැනැත්තා අර කෝලිය පුත්ත බුදුරජාණන් වහන්සේට සඳහන් කරනවා. භාග්‍යවතුනි මේ සේනිය බොහෝ කාලයක් තිස්සේ මේ කුකුර වෘතය නැත්තම් සුනකෙක් වගේ හැසිරෙන චර්යාව සීලය වෘතය ඔහු ආරක්ෂා කළා. ස්වාමීනි අප කෙරෙහි කරුණාවෙන් සඳහන් කරන්න මේ සේනියගේ පරලොව ගතිය මරණයෙන් පස්සේ ගතිය කොයි වගේ දෙයක් වෙනවාද කියලා සඳහන් කරන්න කියලා. මේ අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේ අර පුන්නට සඳහන් කරනෝ පුන්න අපි ওই ප්‍රශ්නය පසෙක තියමු. ඔක අපි කතා නොකරමු කියලා. මෙහෙම කියනකොට දෙවෙනි වතාවටත් පුන්න කියනවා ස්වාමීන් එහෙම කියන්න එපා. අප කෙරේ කරුණාවෙන් අපිට කියන්න. මේ සේනියට මොකක්ද වෙන්නේ මරණයෙන් පස්සේ? ඔහු දීර්ඝ කාලයක් මේ සුනක වෘතය සුනකෙක් වගේ හැසිරෙමින් ගත කරන මේ සීලවන්ත ජීවිතය සඳහා තමන්ගේ ජීවිතය කැප කරපු කෙනෙක්. ඒ නිසා අපට කියන්න ඔහුගේ මරණයෙන් පස්සේ ජීවිතයේ තත්ත්වය මොකද්ද කියලා. දෙවෙනි වතාවටත් භාග්‍යවතුන් වහන්සේ මේ ප්‍රශ්නෙට පිළිතුරු දීම ප්‍රතික්ෂේප කරනවා. මෙහෙම කරද්දී නැවත තුන්වෙනි වතාවටත් පුන්න අහනවා ස්වාමීන් එහෙම කරන්න එපා අපට කියන්න. මෙයාගේ මරණයෙන් පස්සේ ජීවිතය මොකද්ද කියලා. මෙන්න මේ අවස්ථාවේදී තමයි අර තුන්වෙනි වතාව දක්වා පුන්න ඉල්ලීමක් කරපු අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේ දැන් මේ සේනිය කියන මේ කුකුර වෘතය සමාදන් වෙලා ඉන්න පුද්ගලයා ගැන විස්තර කියනවා. බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා පුන්න යම්කිසි කෙනෙක් සුනකයෙක් විදියට තමන්ගේ මනස සංස්කාර රැස් කරගත්ත නම් ඔහු මරණයෙන් මත්තේ ඔහුගේ පරලොව ජීවිතයත් සුනකයෙක්ම වෙනවා කියලා. මේ විදියට යම්කිසි කෙනෙක් සංස්කාර කායිකව වාචිකව මානසිකව රැස් කරගත්ත නම් ඒ රැස් කරගත්තා වූ කර්මයට අනුරූපව ඔහුට ගති දෙකක් තියෙනවා මරණයෙන් මත්තේ. මොනවද ඒ තමයි එක්ක නිරයට යනවා
නැත්නම් ඔහු තිරිසන් ලෝකෙට එනවා. ඔහු තිරිසන් ලෝකෙට ආවොත් නැවත ඉපදෙන්නේ බල්ලෙක් විදියට කියලා. පින්වතුනි ජීවිතයේ බොහෝ කාලයක් ජීවිත පරිත්‍යාගයෙන් මහත් වූ කැපවීමකින් සුවිශාල ආධ්‍යාත්මික අපේක්ෂාවකින් කටයුතු කරපු මේ සේනියේ අචේලක මේ පුද්ගලයාට මුළු තුන් ලෝකෙටම පහළ වෙච්ච එදා මුළු දඹදිවම මහත් වූ කීර්තියෙන් වැඩ සිටින ශාක්‍ය වංශයෙන් පැවිදි වෙච්ච මේ ලෞතර බුදුරජාණන් වහන්සේ මෙවැනි ප්‍රකාශයක් කරපු අවස්ථාවේදී අර සේනියට මේක දරා ගන්න බැරුව ගියා. ඔහු බලවත් සංවේගයකටපත් වුණා. ඔහු අඬන්නට ගත්තා. අනේ මම මෙච්චර කාලයක් කරපු එකේ ප්‍රතිඵලය මට මරණයෙන් පස්සේ බල්ලෙක් වෙන එක නේද කියලා ඔහුට හිතෙනවා. මේ අවස්ථාවේදී බුදුන් සඳහන් කරනවා පුන්න යම්කිසි කෙනෙක් මේ වෘතිය රැකලා මෝක්ෂයක් බලාපොරොත්තු වෙනවා නම් දිවි ලෝකයන්ට බලාපොරොත්තු වෙනවා නම් විමුක්තියක් බලාපොරොත්තු වෙනවා නම් බ්‍රහ්ම සහවේතාවයට යන බලාපොරොත්තු වෙනවා නම් ඒක හුදු මනස්ගතයක් විතරයි. ඒක හුදු සංකල්පයක් විතරයි. කවදාවත් ඒක යථාර්ථයක් බවට පත් වෙන්නේ නැහැ කියලා. මෙහෙම සඳහන් කරපු අවස්ථාවේදී වඩාත්ම සේනීය සංවේගයකටපත් වුණා. මෙහෙම අවස්ථාවේදී සඳහන් කරනවා නෑ ස්වාමීනි ඔබ වහන්සේ කියපු දෙයටම නෙවෙයි මම දුක් වුනේ. මම දුක් වෙන තවත් හේතුවක් මාත් එක්කම එකට ඉන්න මගේ මේ මිත්‍රයා මේ කෝලිය පුත්‍ර මේ පුන්නටත් ඒ පුන්නගේ ජීවිතය පිළිබඳවත් හිතලයි මම මෙහෙම මං සංවේගයකටපත් උනේ. එහෙනම් ස්වාමීනි අප කෙරේ කරුණාවෙන් මේ මාගේ මිත්‍ර පුන්න පිළිබඳවත් පරලොව ගතිය පිළිබඳව සඳහන් කරන්න කියලා. පින්නතුනි මේ කෝලිය වංශයට අයිති කෝලිය පුත්‍රයෙක් වෙච්ච මේ පුන්න ජීවිත කාලයම ආරක්ෂා කරේ. ඔහු ගෝවෘතය ගවයෙක් වගේ හැසිරුණා. ගවයෙක් වගේ ඇවිදිනවා, ඒ වගේ කෑම කනවා, ඒ වගේ වාඩි වෙනවා, ඒ වගේ නිදිනවා. සියලුම චර්යාව ඔහු කරන්නේ ගවයෙක් වගේ. ඒ වෘතයට කියනවා ගෝවෘතය. මෙන්න මේ ගෝවෘතය රැකපු කෙනා ගැන දැන් සේනිය බුදුරජාණන් වහන්සේගෙන් ප්‍රශ්න කරනවා. මේ අවස්ථාවේදී බුදුහාඳුර සඳහන් කරනවා සේනිය මේ ප්‍රශ්නේ පැත්තකින් තියන්න. මේක ගැන අපි කතා නොකරමු කියලා. ඔහුත් අර වගේම තුන්වෙනි වතාව දක්වා බුදුරජාණන් වහන්සේගෙන් ඉල්ලීමක් කළා. දෙවෙනි වතාවටත් ඉල්ලීමක් කරා. තුන්වෙනි වතාවටත් ඉල්ලීමක් කළා. තුන්වෙනි වතාවේදී භාගතුන් වහන්සේ මේ සේනියට සඳහන් කරනවා මේ පුන්නගේ මරණයන් මැත්තේ ජීවිතයේ ස්වභාවය මොකද්ද කියලා. එතෙන්දී බුදුහාරු සඳහන් කරනවා සේනිය යම්කිසි කෙනෙක් ගවයෙක් විදියට ජීවිතය හසුරුවා ගත්තනම් ගවයෙක් විදියට සිතවිලි සිතලා කායිකව වාචිකව මානසිකව ක්‍රියා කරා නම් අபிසංස්කාර රැස් කරා නම් ඔහුගේ මරණය මතු ජීවිතයේ ගවයෙක්ම වෙනවා කියලා. මේ විදියට වෘතියක් රැකපු කෙනෙකුගේ මරණය මැත්තේ ගති දෙකයි තියෙන්නේ. එක්ක ඔහු නිරයට යනවා. නැත්නම් ඔහු තිරිසන් ලෝකෙට එනවා. ඔහු තිරිසන් ලෝකෙට ආවොතින් ඔහු ඉපදෙන්නේ ගවයෙක් වෙලා කියලා. යම්කිසි කෙනෙක් මේ වෘතිය ආරක්ෂා කරලා මරණයෙන් මත්තේ සුගතියට, දිව්‍ය ලෝකයට, බ්‍රහ්ම ලෝකයට නැත්නම් විමුක්තියක් බලාපොරොත්තු වෙනවා නම් ඒක සිතුවිලි මාත්‍රයක් විතරයි. හුදු මනස්ගතයක් විතරයි. ඒක කවදාවත් යථාර්ථයක් බවට පත් වෙන්නේ නැහැ කියලා. පින්වතුනි මේ ප්‍රකාශය කරනකොටත් අර කෝලිය පුත්‍ර පුන්නට බලවත් සංවේගයක් හටගත්තා. ඔහුත් අර සේනිය අඬපු විදියටම හඬන්න ගත්තා. පින්වතුනි මේ දෙන්නාම ඊටාම සංවේගයටපත් වුණා. පින්වතුනි ඔබට හිතා ගන්න පුළුවන් එදා බුදුරජාණන් වහන්සේගේ කාලේ විතරක් නෙවෙයි අද කාලයේ දඹදිව කොයිතරම්නම් මතිමතාන්තර තියෙනවද කියලා. සමහර අය බ්‍රාහ්මණය පුදනවා. බ්‍රාහ්මණයට ස්තෝත්‍ර ආදිය ගායනා කරමින් බ්‍රහ්මයා සතුටු කරන්න උත්සාහ කරනවා. සමහර අය ගින්දර ඉස්සරහට ඇවිල්ලා නොඑක් දේවල් පුද පූජා දානම ගින්දරට වටිනා ආහාර පාන බඩු භාණ්ඩ දාලා පුදලා ඒ දැල් වෙන ගින්නෙන් දෙවියන් පුදලා විමුක්තියක් බලාපොරොත්තු වෙනවා. සමහර අය සූර්යයා පුදනවා. සමහර අය හඳ පුදනවා. සමහර අය ගස් ගල් පර්වත වලට වඳිනවා. ඒ වගේම තවත් සමහර අය උදෑසන ගංගා නම් ගඟ වැනි ගංගා වලට බැහැලා ඊටාම සීතලේ නාලා ඔවුන් විමුක්තියක් බලාපොරොත්තු වෙනවා. සමහර අය සාගරයට පුදනවා. සමහර අය අහසට පුද පූජා පවත්වනවා.
සමහර අය මේ වගේ නිගණ්ඨ ආගමේ ඉන්න අය ඊටම දුෂ්කර වෘත ආරක්ෂා කරනවා. සමහර අය සතුන්ට වන්දනාමාන කරනවා. ගවයන්ට වඳිනවා, වඳුරන්ට වඳිනවා, නාගයන් වැනි සර්පයන්ට වඳිනවා. දකින හැම දෙයකම වඳිමින් ඔවුන් උත්සාහ කරන්නේ විමුක්තියක් ලබන්නට. යතර විශාල පිරිසක් නිගණ්ඨ ආගමේ නිර්වස්ත්‍රව අදටත් මේ 21 වෙනි සියවසේත් ಭಾರತ සමාජය තුළ ආගමික මතවාද නියෝජනය කරනවා. පිනුතුනි හිතන්න එපා මේ වගේ මතවාද වලට ඇබ්බැහි වෙලා ඉන්නේ මේ අනුගාමිකයන් හුදෙක් දුප්පත් නෝගත් දිලිඳු මිනිසුන් කියලා. මේ හැම ආගමකටම ඊටාම සාමාන්‍ය මට්ටමේ දායකයා ඉඳන් ඉහළම වෛද්‍යවරයා, ඉංජිනේරුවා, විද්‍යාඥයා, මහාචාර්යවරු දක්වා හැම මට්ටමේම ශ්‍රාවකයන්, අනුගාමිකයන් අදත් ಭಾರತ ජන සමාජය තුළ ඉන්නවා. මේක තමයි යථාර්ථය. ආගමික මතාන්තර වලින් බහුල වෙච්ච සමාජයක ඕන්ට කල යුතු නොකල යුතු දේ ගැන පැහැදිලි දැක්මක් නැහැ. අන්න එවැනි ලෝකික පිනතුනි ඔබත් මාත් කොයිතරම් වාසනාවන්තද? බුදුරජාණන් වහන්සේ ඉපදෙච්ච ඒ ಭಾರತ දේශයේම මෙවැනි මතවාද වලින් වෙලී මග නොමග සොයාගන්න බැරුව අන්ධයන්සේ කටයුතු කරන සමාජයක ඔබත් මාත් පැහැදිලි ආධ්‍යාත්මික ගමන් මගක් අසා දැනගන්නට තරම් වාග්ය සම්පන්න වුණා. ඇතැම් විට බුදුරජාණන් වහන්සේ වැඩ සිටි ස්ථාන, සම්බුද්ධත්වයට පත්වෙච්ච බුද්ධ ගයාව වැනි ස්ථාන ඇසුරු කරද්දී ඒව සියසින් දැකදගත් අර මිත්‍යා දෘෂ්ටික ආගම්වල අය අදත් නොමග ගිහිල්ලා තමන් ලැබපු මේ දුෂ්කර දුර්ලභ වාග්ය සම්පන්න අවස්ථාව මගේ හැර ගන්නවා. ඔවුන්ට එහි ප්‍රතිඵල ලබන්න තරම් භාග්යක් නැහැ. සමහර අය සම්පූර්ණයෙන්ම තමන්ගේ හිත දියුණු කිරීම සඳහා ආධ්‍යාත්මික ගමන් මගක යෙදිච්ච පිරිසක් අතීතයේ පටන්ම හිටියා. බුදුරජාණන් වහන්සේ ලෝකයේ පහළ වෙන කාලේ ආලාර කාලා මුද්දකරාම පුත්ත වැනි අය හිත දියුණු කරලා ලෞකික වශයෙන් යන්න පුළුවන් ඉහළම තත්ත්වය කරා ළඟා වුණා. හැබැයි එහෙම ළඟා වුණත් එය ආත්ම දෘෂ්ටි මත පිහිටලා, ආත්මවාදී මත පිහිටලා නিত্য සැප ආත්ම වූ ලෝකයක් කරා යන්නට හිටපු නිසා ඔවුන්ට අවිද්‍යාවෙන් දුර වෙන්නට බැරි වුණා. ඔවුන් තවමත් මේ සංසාර චක්‍රය තුළම අදත් හෝ සැරිසරනවා. ඒ නිසා පින්වතුනි වෙන සමාජයකට අපට පුළුවන්කම තියෙනවා පැහැදිලි දැක්මක් ඇති කරගෙන අපේ ජීවිතේ වටිනාකම ඉහළටම ගන්නට. බුදුරජාණන් වහන්සේ අපට ධර්ම දේශනා කළේ අපි ඊටාම දුර්ලභව ලබාගත්තු මේ වාග්ය සම්පන්න වටිනා ජීවිතයට උපරිම වටිනාකමක් ලබා දෙන්නටයි බුදුරජාණන් වහන්සේ ක්‍රියා කළේ. ඒ වටිනාකම හොදේ අප ලබන අධ්‍යාපනයෙන්, අපට තියෙන දේපල වලින්, ධනයෙන්, උගත්කමින්, ඒ වගේම අපේ ඥාති මිත්‍රාදීන්ගෙන්, දරුවන්ගෙන් විතරක් නෙවෙයි අපේ රූප සම්පත්තියෙන්වත් ඒ ජීවිතයට සැබෑ වටිනාකමක් ලැබෙන්නේ නැහැ. අද අපි වටිනාකම් දෙගෙන එන සියලුම දේවල් අපට මේ ජීවිත කාලයේදීම අපේ ඇස් දෙක පිටදීම අපට ටිකෙන් ටික අහිමි වෙලා යනවා. අපට හිටිය ළඟම ඥාතීන් ටිකෙන් ටික දුරස්සල යනවා, මේ යනවා. අපට ඉන්න දූ දරුවන් අපෙන් බැහැර වෙලා යනවා. අපි ලබපු අධ්‍යාපනයේ ටිකෙන් ටික අවලංගු අධ්‍යාපනයක් බවට පත් වෙනවා. ඔබ ලබලා තියෙන රැකිරක්ෂා කවදා හරි ඔබට හැමදාම නෑ, ඒ වගේ විස්රාමයන් සිද්ධ වෙනවා. අපි ලස්සනට මේ හදාගෙන ඉන්න අපේ ශරීරය ටිකෙන් ටික දුර්වර්ණ වෙනවා. අපට තියෙන නිරෝගී භාවය රෝගී භාවයක් බවට පත් වෙනවා. අපේ ශරීරවත් පිනතුනේ එක විදියකට අපට කාලාන්තරයක් පවත්වා ගන්න පුළුවන් කමක් නැහැ. වැඩි දෙයක් තබා අපට එක දිගට පැය ගාණක් අපේ ශරීරයේ පිරිසිදුවත් අපට තියාගන්න බෑ. ඔබ දන්නවා අපි මේ ශරීරය ලස්සන කරන්න ඇඳුමක් අඳිනවා. ඇතැම්මට අලුතෙන්ම අපි අලමාරියෙන් ඇඳුමක් අරගෙන අඳිනවා. ඒ අඳින ඇඳුම ටික වෙලාවක් ගියාට පස්සේ අපට නවලා ආයි පුළුවන් ද අලමාරිය දාන්න. ආයි පින්නතින් දානවා නම් හොදලා තමයි දාන්න වෙන්නේ. අපි ලස්සනට කැම පිඟානක්, ඊටාම ප්‍රණීත ආහාර පිඟානක් බෙදාගත්තේ කියලා කියමු. ඒ පිඟාන බෙදාගත්ත වෙලාව අපට ඕන නම් බුද්ධ පූජාව සඳහා වුණත් ඒක තියන්න පුළුවන්. නමුත් ඒ කැම පිඟානට අපි අත තිබ්බොතින් අත තිබ්බට පස්සේ අපටම තමයි ගන්න වෙන එක, වෙන කවුරුවත් අල්ලන්නේවත් නැහැ ඊට පස්සේ. ඊ අපි අත තියපු ඒ කැම භාජනය පැය ගාණක් තිබුණොතින්
ඒක පිනුණු වෙනවා. ඒක අපටවත් කන්න බැරි මට්ටමට වෙනවා. බලන්න පිනුත් අපේ ශරීරය බොහොම වටිනා පිරිසිදු ලස්සන දෙයක් කියලා අපි හිතන් ඉන්න දේවල්. බාහිර දෙයක් අපේ ශරීරයට ආපු ගමන් අර බාහිර තියෙන පිරිසිදු දේ අපිරිසිදු බවට පත් වෙනවා. යම් කිසි දෙයක් පිනුදුනේ බාහිර තියෙනකන් විතරයි පිරිසිදුව තියෙන්නේ. අපේ ශරීරයට ලං වෙච්ච ගමන් මේක අපිරිසිදු දෙයක් බවට පත් වෙනවා. මේකයි ජීවිතය යථාර්ථය. මේකෙන් අපි කලකිරෙන්නව නෙවෙයි පිනුදුනේ. අපි දුකටපත් වීම නෙවෙයි. මේ යථාර්ථය අවබෝධ කරගෙන මේ දිරන, මහලු වෙන, ලෙඩ වෙන, වෙනස් වෙන මේ යන මේ ශාරීරිය තුල ශාරීරිය පරිහරණය කරගන්න ගමන් අපි දක්ෂ වෙන්නට ඕන නොදිරන, මහලු නොවන, ලෙඩ නොවන අකම්පිත සිතක්, ලස්සන හිතක් ඇති කරගන්නට අපි දක්ෂ වෙන්නට ඕන. බුදුරජාණන් වහන්සේ අපට ධර්ම දේශනා කළේ මෙන්න මේ සඳහායි. පින්වතුනි, මේ විස්තරය බුදුරජාණන් වහන්සේ කළාට පස්සේ ඊළඟට පුන්නට සඳහන් කරනවා ඊටම වැදගත් කාරණයක්. එහිදී දේශනා කරනවා චත්තාරිමානි පුන්න කම්මානි මයා සයං අභිඤ්ඤා සච්චිකත්වා පරිදේති. මා පුන්න කර්ම හතරක් මනවින් මගේම නුවණින් අවබෝධ කරගෙන ලෝකෙට දේශනා කරනවා. කතමානි චත්තාරි මොනවද ඒ කර්ම හතර? අත්ති පුන්න කම්මං කන්නං කන්න විපාකම්. කලු විපාක ගැන දෙන කලු කර්ම තියෙනවා. සිත අපිරිසිදුව කළ අපිරිසිදුව කායිකව වාචිකව මානසිකව සිදු කරන කර්ම වලින් අපට කලු විපාක අකුසල විපාක ලැබෙනවා. අත්ති බික්ඛවේ අත්ති පුන්න කම්මං සුඛං සුඛ විපාකම්. ඊළඟ සඳහන් කරනවා පුන්න සුදු විපාක ගැන දෙන සුදු කර්ම තියෙනවා. හිත පිරිසිදු යම් කෙනෙක් යහපත් කර්ම කායිකව වාචිකව මානසිකව කරනවා නම් එහි විපාක ආනිසංස යහපත් ආනිසංස වෙනවා. අත්ති පුන්න කම්මං කන්න සුඛං කන්න සුඛ විපාකං. ඊළඟ සඳහන් කරනවා පුන්න කළු සහ සුදු දෙකම මිශ්‍ර වෙච්ච කර්ම තියෙනවා. කළු සුදු දෙකම මිශ්‍ර විපාකගෙන දෙන කර්ම තියෙනවා. ඊළඟ සඳහන් කරනවා අත්ති පුන්න කම්මං අකන්න සුඛං අකන්න සුඛා විපාකං කම්මං කම්මක්ඛයය සංවතති. බුදුරජාණන් වහන්සේ සඳහන් කරනවා පුන්නට පුන්න සමහර කර්ම තියෙනවා කළුත් නොවන සුදුත් නොවන කර්ම. ඒ තමයි කළුත් නොවන සුදුත් නොවන විපාකගෙන දෙන කර්ම තියෙනවා කියලා. බුදුරජාණන් වහන්සේ සර්වඥතා ඥානය අවබෝධ කරගත්තෝ ලෝකපවත්නා අචින්තනීය විෂයක් වූ මේ කර්ම විෂය පිළිබඳව බුදුරජාණන් වහන්සේගේ අනාවරණය. මේ ලෝකේ තියෙන පිනතුන අචින්තනීය විෂයන් සිතලා අවසන් කරන්න බැරි විෂයන් තියෙනවා. බුද්ධ විෂය, බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ, ඒ විශේෂ ක්ෂේත්‍රය, උන්වහන්සේලා වඩන ගුණ දහම්, උන්වහන්සේලාගේ ඥාන වපසරිය, බුද්ධි ඵලය වෙනත් කෙනෙකුට හිතලා අවසන් කරන්න බෑ. ධ්‍යාන විෂය, සිත දියුණු කරලා ලබන ධානයන් පිළිබඳව විෂය ඊටාම පුළුල්. ඒක සාමාන්‍ය කෙනෙකුට පිළිසිඳ දැනගන්න බෑ. සම්පූර්ණව දැනගන්න බෑ. ඒ වගේම කම්ම විෂය. අපේ හිත මුල් වෙලා කරන කර්ම කුසල අකුසල කර්ම ගැන සම්පූර්ණ වපසරිය අපිට දැනගන්න පුළුවන් කමක් නෑ. නමුත් අපි යම්සි මට්ටමකට දැනගන්නටත් ඕන. මෙන්න මේ වගේ ලෝක විෂය ළඟට මේ ලෝක ධාතු පිළිබඳව සත්‍යයන් ඉපදෙන මරණ ආකාරය ආදී මේ සත්ත්ව විෂය, ලෝක විෂය ආදී මෙන්න මේ කරුණෝ අපට කවදාවත් කෙලවරට දැනගන්න පුළුවන් කමක් නැහැ. අන්න ඒ විෂයන් අතුරින් මේ කර්ම විෂය අතිශය පුළුල් වෙච්ච කර්ම විෂය පිළිබඳව පරිපූර්ණ අවබෝධයක් තිබුණේ සම්මා සම්බුදුරජාණන් වහන්සේට පමණයි. අන්න ඒ විෂය පිළිබඳ අවබෝධයෙන් බුදුරජාණන් වහන්සේ ලෝකෙට අනාවරණය කරනවා, දේශනා කරනවා කර්මයන් හතරක් පිළිබඳව. මොනවද ඒ කර්ම හතර? එයින් පළවෙනි කර්මය තමයි කලු විපාකගෙන දෙන කලු කර්ම. අපේ හිතේ රාග, ද්වේෂ, මෝහ ආදී මේ අකුසල් විතරක වලින් යුක්තව මනසාචේ සිතින් අපිරිසිදුව ප්‍රදෂ්ඨ වූ සිතින් අපිරිසිදු වූ සිතින් අපි යමක් කියනවද කරනවද? අන්නේ අපිරිසිදු සිත නිසා අපට ලැබෙන විපාකයේ කලු විපාක අපට දුක එනව ජීවිතේට. හිතේ ද්වේෂයකින්, රාගයකින්, මෝහයකින් වෙලිලා
අපි කරන කියන දේවල් පින්නතුනි අකුසල කර්ම වඩපත් වෙනවා. ඒ තුලින් තමයි දුක් විඳින වෙනවා. මෙන්න මේ අකුසල කර්ම පිළිබඳව කියන්නේ සබ්භ්‍යාපඤ්ඤං කාය කම්මං කරෝති. සබ්භ්‍යාපඤ්ඤං වචී කම්මං අபிසංකරෝති. සබ්භ්‍යාපඤ්ඤං මනෝ සංඛාරං අபிසංකරෝති කියලා. සබ්භ්‍යාපඤ්ඤෝ ව්‍යාපාද සහිතෝ නැත්නම් අපිරිසිදු සිතින් යුක්තව සංස්කාර කායික වශයෙන් රැස් කරනවා නම් වාචික වශයෙන් මානසික වශයෙන් රැස් කරනවා නම් අන්නේ කෙනා සබ්භ්‍යාපඤ්ඤං ලෝකං උපපජ්ජති. ඕන අපිරිසිදු වූ ස්වභාවයන් තියෙන ලෝකවල උපත ලබනවා. දුක් විපාක ගෙන දෙන කටුක අමිහිරි අධ්‍යක්ීම් සහිත ලෝකවල පරිසරයන් වල එතනත් උපදිනවා. විශේෂයෙන් සතර පාය නිරය තිරිසන් ප්‍රේත අසුර කියන මෙන්න මේ ස්ථානවල ඉපදෙන්න ලැබෙන්නේ මේ හිත අපිරිසිදු වීමේ ප්‍රතිඵල විදියට. එතැමට මනුස්ස ලෝකයට ආවත් දැඩි අවාසිදායක දුක්සහගත පරිසරයවල ඉපදෙන්නට සිද්ධ වෙනවා. පින්වතුනි මේ පිළිබඳව අපට සාමාන්‍ය බුද්ධියදී හිතා ගන්න බෑ. නමුත් අපි මුලදී බුදුරජාණන් වහන්සේ පිළිබඳව ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් මේවා අපි ආරම්භයේදී විශ්වාස කරන්න ඕන. හැබැයි මේ ආරම්භක ශ්‍රද්ධාව අපට යථාර්ථයක් බවට අපේම අවබෝධයක් බවට පත් කරගන්න පුළුවන් මේ ආධ්‍යාත්මික ගමන් මගේ අපි ඉදිරියට යනකොට අපේම netin අපට මේ ලෝකය බලන්න පුළුවන්. ඒ නිසා බුදුරජාණන් වහන්සේගෙන් ලැබපු මේ ධර්ම ආభాසයෙන් අපටම ඇසක් අපටම නුවණක් ඇති කරගන්න පුළුවන් ලෝක යථාර්ථය දකින්නට. බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා මේ සබ්භ්‍යාපජ්ජ වූ නැත්තං අකුසල සහගත සිතුවිලින් යුක්ත කාය කර්ම, වචී කර්ම, මනෝ කර්ම සිද්ධ කිරීමෙන් අපට අයහපත් අවාසිදායක භවයන්හි ඉපදෙන්නට සිද්ධ වෙනවා. ඒ තමයි සතර අපාය උපදින්නට සිද්ධ වෙනවා කියලා. අත්ති පුණ්‍ය කම්මං කන්නං කන්න විපාකං කියලා කියන්නේ මේකයි. අර පුණ්‍යට දේශනා කරන්නේ පුණ්‍ය කළු විපාක ගෙන දෙන කළු කර්ම තියෙනවා. හිත අපිරිසිදුව අපි කරන කර්ම. දෙවෙනි කර්මය තමයි අත්ති පුණ්‍ය කම්මං සුඛං සුඛ විපාකං. පුණ්‍යට භාගතුන් වහන්සේ සඳහන් කරනවා පුණ්‍ය සුදු විපාක ගෙන දෙන සුදු කර්ම තියෙනවා. මොනවද? යම් කෙනෙක් හිතේ මෛත්‍රියෙන්, ඒ වගේම පරිත්‍යාගශීලීත්වයෙන්, ප්‍රඥාවෙන්, පිරිසිදු මනසෙන් සබ්භ්‍යාපඤ්ඤං කාය කම්මං අபிසංකරෝති. අභ්‍යාපඤ්ඤං වචී කම්මං අபிසංකරෝති. අභ්‍යාපඤ්ඤං මනෝ කම්මං අபிසංකරෝති. යම් කෙනෙක් අභ්‍යාපඤ්ඤ වූ නැත්තම් පිරිසිදු සහිත වූ කුසල සහගත වූ සිතින් යමක් කරනවද, යමක් කියනවද, යමක් සිතනවද, අන්න එයින් සිදු කරන සංස්කාරවල චේතනාවල ප්‍රතිඵල විදියට ඒ තැනැත්තා සුගතිගාමී තැන්වල සුදු විපාක ගෙන දෙන තැන්වල ඉපදෙනවා. බ්‍රහ්ම ලෝක ඉපදෙනවා. විශේෂයෙන් සුබකින්න කියන බ්‍රහ්ම ලෝකය ගැන මෙතෙන්දී බුදුරජාණන් වහන්සේ විශේෂයෙන් අවධාරණය යොමු කළා තියෙනවා. ධානය උපදවාගෙන යම් කෙනෙක් කාලාන්තරයක් පංච නීවරණ ඇස කන නාසාදී පංච විඥානයන් පිළිබඳව තියෙන ආසාව දුරු කරලා කාමච්ඡන්දාදී නීවරණ යම් කෙනෙක් යටපත් කරලා කාලයක් ඉන උත්සාහ කරෝතින් විස්කම්බන වශයෙන් එහි ප්‍රතිඵල විදියට ඔහුට මනුස්ස ලෝකයේදී හිත පිරිසිදු වෙන්න පුළුවන් බ්‍රහ්මයෙක් වගේ මරණයෙන් පස්සේ ඒ තැනැත්තාට බඹලොව විශේෂයෙන් සුබකින්න කියන බඹලොව ඉපදෙන්නට පුළුවන්කම ලැබෙනවා කියලා සඳහන් කළා. පින්තුනි සෑම බ්‍රහ්ම ලෝකයකම ඉපදෙන්නට මෙන්න මේ පිරිසිදු සිතින් කරන විශේෂයෙන් නීවරණ දුරු කිරීමේ ලබන ආධ්‍යාත්මික ස්වභාවය අපට උපනිශ්‍රය වෙනවා. මේක තමයි දෙවෙනි කර්මයේ ස්වභාවය. තුන්වෙනි කර්මයේ විදිහට බුදුහාම දේශනා කරන්නේ අත්තේ පුණ්‍ය කම්මං කන්න සුඛං කන්න සුඛ විපාකම්. බුදු පියාණන් වහන්සේ සඳහන් කරනවා පුණ්‍ය තවත් සමහර කර්ම තියෙනවා කළු සහ සුදු දෙකම මිශ්‍ර වෙච්ච කර්ම තියෙනවා. ඒ මොනවද? එක අවස්ථාවක පිරිසිදු සිතින් හොඳ දේවල් කරනවා. එක අවස්ථාවක අපිරිසිදු වෙච්ච සිතින් යම් යම් දේවල් කරනවා. මනුස්ස ලෝකේ ඉන්න සත්‍යයන් බොහෝ විට කරන්නේ මේ වගේ දේවල්. සතර අපාය සත්‍යයන්ට බොහෝ විට වැඩෙන්නේ හිතේ අකුසල සහගත සිතුවිලිමයි.
ඔවුන් අඛණ්ඩව ඒ තත්ත්වයේ ඉන්නවා. ඔවුන්ට නැවත සුගතියකට එන්නට ඉතාම දුෂ්කරයි. මනුස්ස ලෝකේ ඉන්න හැටියට ඇතැම් විට දිගටම අකුසල කරන ඇත් ඉන්නවා. නමුත් තවත් බොහෝ පිරිසක් කුසල අකුසල දෙකම මිශ්‍ර වූ කර්ම විටින් විට කරනවා. එක අවස්ථාවේදීම දෙකම කරන්නේ එක අවස්ථාවක කළු කර්ම කරනවා නැත්නම් අකුසල කර්ම කරනවා. ඇතැම් විට ඒකෙන් මිදලා අනිත් අවස්ථාවේදී පිරිසුදු සිතින් හොඳ දේවල් කරනවා. මෙන්න මේ දෙකම ජීවිත කාලය තුල කරන අය ඉන්නවා. මෙන්න මේ කළු සහ සුදු කියන දෙකම මිශ්‍ර කර්ම කිරීමේ ඒ චේතනාව පහළ කිරීමේ විපාක විදියට බුදුරජාණන් වහන්සේ සඳහන් කරන එතනත්තා මරණයන් මත්තේ පරලොවදී ඔහු කළු සහ සුදු දෙකම මිශ්‍ර විපාක විඳීමට හේතු වන ස්ථානවල ඉපදෙනවා කියලා. ඒ තමයි කාටකින් මනුස්ස ලෝකයේ අනිත් අතින් වේමානික සත්‍යයන් විදියට සුගතිය සහ දුගතිය දෙක විටින් විට මාරු වෙමින් ගත කරන ජීවිත අසුර යෝනි වැනි සත්‍යයන් පිළිබඳව සඳහන් කරනවා. පින්නතුනි බුදුරජාණන් වහන්සේගේ අනාවරණයේ මෙන්න මේ තුනම පිළිබඳව අවබෝධයක් එදා ಭಾರತ ජන සමාධිය යම්සි මට්ටමකට තිබුණා. කළු කර්ම ගැන, සුදු කර්ම ගැන, කළු සුදු දෙකම මිශ්‍ර කර්ම ගැන එදා බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච ක්‍රිස්තු පූර්ව 6 වෙනි සියවසේ එදා ಭಾರತೀಯ ජන සමාජයට කිසියම් මට්ටමකින් තිබුණා. අකුසල කරන අය හිටියා වගේම යකුසල් වලින් බැහැරවල සිත දියුණු කරන අය හිටියා. ධාන උපදවාගත්තු අය හිටියා. දීපචක්කු ඥාන ආදී ඥානයන් ලබාගත්තු අභිඥා ලබාගත්තු අය හිටියා. පංච නීවරණයන් බොහෝ කාලයකට දුරු කරපු අය හිටියා. විස්කම්බන වශයෙන් මෙන්න මෙවැනි සමාජයකට තමයි බුදුරජාණන් වහන්සේ පහළ වුණේ. එකල සමාජයේ නීවරණ දුරු කළාට ඔවුන් පංච නීවරණයක් විතරයි නීවරණ පහක් විතර වුන් තේරුම් ගන්න තිබුණේ. නමුත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලෝකෙට පහළ වීමෙන් දේශනා කරන සුවිශේෂී අනාවරණය තමයි 6 වෙනි නීවරණය ලෝකෙට හඳුන්වා දීම. ඒ තමයි අවිද්‍යා නීවරණය. මෙන්න මේ අවිද්‍යා නීවරණය දුරු කරන්නටයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලෝකයට බහුලව ධර්ම දේශනා කරන්නේ. අන්න ඒයින් හේතු වන කර්මය ගැන 4 වෙනි කර්ම විදියට බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා පොන්නට අත්තේ පොන්න කම්මං අකන්න අසුඛං අකන්න අසුඛා විපාකං කම්මං කම්මක්ඛයය සංවත්තති. කර්ම වර්ගයක් තියෙනවා. මොකද්ද? කළුත් නොවන සුදුත් නොවන කර්ම කර්මක්ෂය කිරීම සඳහා හේතු වන කළුත් නොවන සුදුත් නොවන විපාක ගෙන දෙන කර්ම කියලා. මෙන්න මේක තමයි පින්වතුනි බුදුදහමේ සිදු කරන සුවිශේෂී අනාවරණය. එතකොට අපි මුලින් තේරුම් ගන්නට ඕන අර මුලින් සඳහන් කරපු කර්ම තුනේ ලක්ෂණය මොකද්ද කියලා. පින්වතුනි මේ ලක්ෂණය තමයි අපි ලෝකයේ පිළිබඳව භවය තුල ඉඳගෙන අවිද්‍යාව තුල ඉඳගෙන කර්ම රැස් කිරීම. පටිච්චසමුප්පාද විවරණේ අවිද්‍යාවච්ඡ සංඛාරා කියන මෙන්න මේ මට්ටමට එන්නේ අර මුලින් කරන කර්මයන්. කළු කර්ම, සුදු කර්ම සහ කළු සුදු දෙකම මිශ්‍ර කර්ම. මේ කර්ම සිදු කරන අවස්ථාවේදී අපේ මනසේ තත්ත්වය මොකද්ද? අපේ මනසේ ඇතැමිට කම්මස්සකතා සම්මාදිටිය තිබුණට අපි සම්පූර්ණයෙන්ම සම්මාදිටියට ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ අපි තව දුරටත් අවිද්‍යාව තුල ඉන්නේ. මොකක්ද ඒ අවිද්‍යාව? ඒ අවිද්‍යාව තමයි අපි ඇසට රූපයක් දකිනකොට අපි හිතන් ඉන්නේ මේ මොහොතේ පේන රූපේ මම මේ දකින්නේ මම මේ අත්විඳින්නේ මේ හඳුනාගන්නේ කියලා. අපිට යම්කිසි දෙයක් මතක් වෙනකොට ඒ මතක් වෙන අවස්ථාවේදී අපට හිතෙන්නේ ඒ මතක් වෙන අතීත අත්දැකීම මේ මොහොතේ සැබෑ ලෝකේ ඒ විදියටම සජීවී වෙනවා කියලා. මෙන්න මේ මට්ටමේ ඉඳගෙන අපි බාහිර දෙයක් තුල සංයමයටපත් වෙන්න පුළුවන්. බාහිර කෙනෙකුට උදව් කරලා, කරුණාවෙන් සලකලා, මෛත්‍රී වඩලා අපට කුසලයක් ඇති කරගන්න පුළුවන්. බාහිර ලෝකයේ තුල හික්මීමටපත් වෙලා, සිල්වන්ත ජීවිතයක් ගත කරලා සුගතිගාමී වෙන්න පුළුවන් අපට. නමුත් අපේ මරණාසන්න මොහොතේ විශේෂයෙන් ජීවත් වෙන කාලය පුරා අපට නිතරම අපි රූපය තුලයි සිත බැසගෙන රූපත් එක්ක මිශ්‍ර වෙලා ජීවත් වෙන්නේ. අන්නේ රූපය මෙනෙහි කරන අවස්ථාවේදී අපි යහපත් රූපයක් මෙනෙහි කරොත් දානයක් දීපු ආකාරය, සිල්වන්ත ජීවිතයක් ගත කරපු ආකාරය, නැත්නම් ලෝකෙට කරුණාවෙන් සලකපු ආකාරය,
මේ දෙයක් සිහි කරන අවස්ථාවේදී අපට කුසලයක් ඇති කරගන්න පුළුවන්. නමුත් ඒත් අපි රූපය තුල යැපිලා ඉන්නේ. ඒ නිරුද්ධ වෙච්ච රූපය තවදුරටත් ඇතේ කියන අවිද්‍යාව තුළ ඉන්න නිසා මරණාසන්න මොහොතේ මේ රූපයත් එක්ක ඊට අනුරූප වූ ලෝකයක අපි නැවත ප්‍රතිසන්දි ලබනවා. මේක තමයි අවිද්‍යාවේ ස්වභාවය. ඇතැම් විට බාහිර රූපයෙන් අපි නික්මෙලා හිටියත් හිත දිනු කරන උත්තමයන් පංචකාම ගුණයන්ගෙන් වෙන් වෙලා අසකන ආදී පංචායතනයන්ට ලක්වන මේ පංචකාමයන්ගෙන් දුර වෙලා හිත අභ්‍යන්තරේ පැත්තට යොමු කරන්න පුළුවන්. තමන්ට කිසියම් ධාන අරමුණක්, මෛත්‍රී භාවනාව ආදී සමත කමඨහන, නැත්නම් පඨවි කසින ආදී කසින නිමිත්තක් මේ ආදී දෙයක් වඩලා බාහිර රූපයෙන් හිත නිදහස් කරගෙන අභ්‍යන්තරේ පැත්තට යොමු වෙන්න පුළුවන්. ඒ තුලින් නීවරණ දුරු කරන්න පුළුවන් කාලයකට. නමුත් ඒ වුණත් අපි මේ අභ්‍යන්තර සිත නිට්ටය ආත්ම වශයෙන් මේක වෙනස් නොවන දෙයක්, මේක මගේ දෙයක් කියලා නිට්ටය වූ සංකල්පෙ මත ඉඳගෙන සාසද දෘෂ්ටි ඉඳගෙන අපි තවදුරටත් අවිද්‍යාවම කාලය ගත කරනවා. එහි විපාක විදියට අපි නැවතත් මේ ලෝකයේ තුලම ඉපදෙනවා. අපට සංසාර චක්‍රයෙන් මිදීම සිදු වෙන්නේ නැහැ. මෙන්න මේක තමයි මුලින් සඳහන් කළ කර්මයන්ගේ ස්වභාවය. එතකොට මෙන්න මේ කර්මයෙන් මිදෙන්නට, මේ අවිද්‍යාවෙන් මිදෙන්නට පින්නතුනි සාමාන්‍ය කෙනෙකුට පුළුවන් කමක් නැහැ. යම් කිසි කෙනෙක් ඒ තැනත්තාගේම බුද්ධියෙන් අවබෝධ කරගන්නවා නම් එක්ක පච්චේක බුද්ධ පස්සේ බුදු කෙනෙක් වෙන්නට ඕන, නැත්නම් සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙනෙක් වෙන්නට ඕන. එහෙම නැත්නම් මෙවැනි කාලෙක ශ්‍රාවක බෝධියෙන් සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ පණිවිඩය කොහෙන් හෝ අසා දැනගෙන ඒ ඔස්සේ තමාගේ චින්තනය මෙහෙवला මේ අවිද්‍යාවෙන් දුර වෙන්නට ඕන. මෙන්න මේ අවිද්‍යාවෙන් දුර වෙලා සිදු කරන කර්ම තමයි බුදුරජාණන් වහන්සේ හතරවෙනි කර්ම විදිහට දේශනා කළේ අත්ති පුන්න කම්මං අකන්න අසුක්ඛං අකන්න අසුක්ඛ විපාකං කම්මං කම්මක්ඛය සංවතති. මෙන්න මෙතනින් දේශනා කරේ කර්මක්ෂය කරන මාර්ගය. අර මුලින් සඳහන් කරන කර්ම තුනේදීම කර්ම එකතු කිරීමයි සිදු කරන්නේ. නැත්තම් ස්කන්ධ පංචකය, නැත්තම් උපාදාන ස්කන්ධ පංචකය, නැත්තම් මේ පංච උපාදාන ස්කන්ධය උපචේට යනවා, රැස් කිරීමට යනවා. අපි ඇසෙන් දැකපු රූප, කනෙන් අහපු ශබ්ද මේ ආදී දේ නිරුද්ධ වුණත් අපි සිහි කරන හැම මොහොතෙම මේක නැවත බාහිර ලෝකයේ තුල ඇතයි කියන අවිද්‍යාව තුල අපි බැසගෙන ඉන්නවා නම් අපි නැවත පංච උපාදාන ස්කන්ධය රැස් කරගෙන මේ උපාදාන ස්කන්ධ නැමැති මහා බර අපි උසුලගෙන යන බාරහාර පුද්ගලෙක් බවට පත් වෙනවා. මෙන්න මේ බර බිම තියන්නටයි බුදුරජාණන් වහන්සේ කෙනෙක් ලෝකෙට පහළ වෙලා අපට අනුශාසනා කරන්නේ. කොහොමද මේක බිමින් තියන්නේ? මේක බිමින් තියන්න නිකන් බෑ. එකාතකින් සීලංච සුවිසුද්ධං දිට්ඨිංච උජුකා කියලා සඳහන් කළා. දැක්ම ඍජු වෙන්නට ඕන, සීලය පිරිසිදු වෙන්නට ඕන. දිට්ඨිංච අනුපගම්ම සීලවා දර්ශනේන සම්පන්නෝ කියලා කියන්නේත් මේකයි. දර්ශනේ යුක්ත වූ සීලයක්. එතනත ආදී අන්තවලට නොගිහිල්ලා මධ්‍යම ප්‍රතිපදාවට අවතීර්ණ වන දැක්මක් බුද්ධ භාෂිතය තුළින් අපේ ජීවිතේ ලබා ගන්නට ඕන. මොකද්ද සැබෑ ලෝකය? සැබෑ යථාර්ථය සුතමේ ඥාණයෙන් තේරුම් ගන්නට ඕන. අපේ ජීවිතේට ඇත්තටම මොකද්ද වෙන්නේ? ජීවිතේට වෙන්නේ පින්නතුනි මේ ස්කන්ධාසාද ඉන්ද්‍රිය වලින් රූපාදී අරමුණු ග්‍රහණය කර ගැනීම. ඇසට රූපයක් දකිනකොට ඇස රූපය ඒ වගේ මේ පිළිබඳ අවබෝධයේ අවධානය නැත්නම් විඥානයේ චක්කු විඥානය මේ තුන එකතු වෙච්ච තැන චක්කු සම්පස්සයක් හට ගන්නවා. මෙන්න මේ ස්පර්ශය හටගන්නේ අවිද්‍යාව සහගතව නම් ඒ අවිද්‍යාව සහගතව හටගත් අවස්ථාවේදී අපට ඇස සජීවී වෙලා, ඇස ඇත්ත වෙලා, රූපය ඇත්ත වෙලා, චක්කු විඥානය ඇත්ත වෙලා, චක්කු සම්පස්සය ස්පර්ශය ඇත්ත වෙලා අපි ස්පර්ශ සමුදයන් තියෙන්නේ. එහෙම හිටියොත් පංච උපාදාන ස්කන්ධය උපචේට යනවා, රැස් කිරීමට යනවා. අන්නේ රැස් කිරීමෙන් තොරව අස්කිරීමට යන නම් අපචේට යන්නට නම් අපි තේරුම් ගත යුතු යථාර්ථයක් තියෙනවා. මොකක්ද යථාර්ථය? ඒ යථාර්ථය තමයි මේ ඇහැට රූපයක් දැකලා ඇස ඔස්සේ එය හඳුනා ගන්නකොට අර ඒ රූපයට අදාළ වූ ස්වභාවයන්, ඒ රූපය දකින්නට හේතු වන ඇස, රූපය, චක්කු විඥානය,
චක්කු සම්පස්සේ කියන මේ අවස්ථා සියල්ලක්ම නිරුද්ධ වෙච්ච අවස්ථාවක අප මේ දකින්නේ මන ආයතනයෙන් ධර්මාලම්බනයක් විදියට. නැත්නම් මේ නිරුද්ධ වෙච්ච රූපය පිළිබඳව සංඥා වේදනා දෙක මන ආයතනයෙන් මෙනෙහි කිරීමක් විදියට මනෝ විඥාණයෙන් මේක දකින්නේ. ඒ දකින මනෝ විඥානය දිගට තියෙන දෙයක් නෙවෙයි. මේ මොහොතේ හේතු නිසා හටගෙන ඉතිමස්මින් සතිදං හෝති. මේ හේතු නිසා හටගෙන ඉමස්මින් අසති මේ නැති කල්ලි මේ නිරුද්ධ වෙනවා කියලා අවබෝධයකටපත් වෙන්නට ඕන. මේක තමයි බුදුරජාණන් වහන්සේ කෙනෙක් දේශනා කරන ප්‍රඥාව පිළිබඳ වූ කතාව. අවිද්‍යාවෙන් දුරු වීම නම් වූ මාවත මේකයි. අපි බුදුරජාණන් වහන්සේ අපෙන් බලාපොරොත්තු වුණේ දුකේ නිදහස් වීමයි. ඒ දුකේ නිදහස් වීම සම්පූර්ණම තියෙන්නේ ප්‍රඥාවන්ත කෙනාටයි. යම් කෙනෙක් ලෝකේ දුක් විඳිනවා නම් ඒ දුක එළඹෙන්නේ අනුවන තැනැත්තාට, මෝඩ තැනැත්තාට කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. මොකද්ද මෝඩකම කියලා කියන්නේ? ඇසෙන් රූපයක් දකිනකොට, කනෙන් ශබ්දයක් අහනකොට ඊට අදාළ වූ ලෝකයේ ඇතයි කියලා ගන්න එකයි අවිද්‍යාව කියලා කියන්නේ. ඒ අවිද්‍යාව තුළ අපි දුකටපත් වෙනවා. ඒ දේ වෙනස් වෙනකොට, අපි කැමති පරිදි නොපවතිනකොට, ඒ දේ අපට පාලනය කරන්න බැරි වෙනකොට අපට හඬන්නට වැළපෙන්නට සිද්ධ වෙනවා. මෙන්න මේ හැඬීම් වැළපීම් සංඛ්‍යාත දුකේ නිදහස් වෙන්නට නම් බුදුරජාණන් වහන්සේට මාවත විදිහට දේශනා කළේ මෙහි අතාරතේ දකින්න. නිතරම නුවණින් මේ පිළිබඳව චින්තනය කරන්න. කනට ශබ්දයක් එනකොටම තමයි දක්ෂ වෙන්න මේ ශබ්දය හඳුනා ගන්නකොට මුල් ශබ්දේ නිරුද්ධ වෙලා මා හඳුනාගන්නේ මනෝවිඤ්ඤාණයෙන්. ඒ මනෝවිඤ්ඤාණයත් මෙතනම හටගෙන නිරුද්ධ වෙනවා. ඊළඟට පහළ වෙන්නේ වෙනත් ආයතනයක් ඔස්සේ ලැබෙන තවත් විඥානයක් කියන එක දැනගෙන එහිත් අනිත්‍යතාවය, එහිත් අනාත්මතාවය දකින්නට අපි දක්ෂ වෙන්නට ඕන. සබ්බේ සංඛාරා අනිච්ඡාති, සබ්බේ සංඛාරා දුක්ඛාති, සබ්බේ ධම්මානාත්තාති. හේතු ප්‍රත්‍යයෙන් හටගත්තු මේ සියලුම සංස්කාර, සියලුම ධර්මතා අනිත්‍ය වශයෙන්, දුක්ඛ වශයෙන්, අනාත්ම වශයෙන් දකින්නට අපි දක්ෂ වුණොත් අපි හැම වෙලාවෙම ඒ නිරුද්ධ වෙච්ච ස්පර්ශය නිරුද්ධ වෙච්ච බව දැනගෙන ඒ සමුදය අන්තයෙන් වැළකීලා අපි ඉන්නවා. අපේ ලෝකයේ තියෙන පිනොතිනාන්ත දෙකයි. එකක් අපි ප්‍රඥාවෙන් ජීවත් වෙනවද? නැත්නම් අපි මෝහයෙන් ජීවත් වෙනවද? අවිද්‍යාවෙන් ජීවත් වෙනවද කියන කාරණය. මේක තමයි මේ අන්ත දෙක තමයි අපිට තේරුම් ගන්නට ඕන. සම්බුද්ධෝත්පාද කාලයක අපි තේරුම් ගත යුතු ඉහළම දර්ශනය මෙයයි. මේ මොහොතේ අපි ජීවත් වෙන්නේ සමෝහං වාචිත්තං සමෝහං චිත්තං පජානාති. මෝහය සහිත සිතකින් නම් අපි තේරුම් ගන්නට ඕන චිත්තානුපස්සනාව ඔස්සේ මා දැන් ජීවත් වෙන්නේ මෝහ සහිත සිතුවිල්ලක් එක්ක. ඔබ ඉස්සරහට පේන මේ රූපය, මේ බණ දේශනා කරන පුද්ගලයාගේ රූපයේ දැස ඔබ දකිනකොට මේ දැන් සජීවීව මා ඉස්සරහා ඉන්න කෙනෙක් කියලා ඔබ දැක්කොත් මේ අහන ශබ්දය දැන් වර්තමානයේම මට ඇහෙන ශබ්දයක් කිය මේ සෝත විඥාණයෙන් මම තේරුම් ගන්නෑ කියලා ඔබ තේරුම් ගන්නව නම් හිතනවා නම් අවංකව තේරුම් ගන්න තමන්ගේ හිතේ ස්වභාවය මොකද්ද? සමෝහං වාචිත්තං සමෝහං චිත්තං පජානාති. මම මෝහ සහිතව මේ වෙලාවේ ඉන්නේ. මං අවිද්‍යාවෙන් ඉන්නේ කියලා තේරුම් ගන්න. ඔබේ දරුවා මතක් වෙනකොට මේ මතක් වෙන්නේ රූපය මේ කියලා ඔබට හිතනවා නම් ඔබ හිතන්නේ ඔබ දුක තුල පිහිටලා ඉන්නේ. දුක්ඛේ ලෝකෝ පතිටිතෝ කියන්නේ මේකයි. ඒකෙන් දරුවෙක් ලෝකේ නෑ කියන එක නෙවෙයි. සතර මහා භූත වල එකතු වීමක් බාහිර භෞතික ලෝකයේ තුල තියෙනවා. ඒක තියෙන්නේ අපේ ස්කන්ධාසාදී ආයතන වලට සාපේක්ෂව ඒ මොහොතේ හටගන්න ලෝකයක් තමයි අප මේ හැම වෙලාවෙම ස්පර්ශ කරන්නේ. ඒ ස්පර්ශ කරන ලෝකයේ අතීතයෙන් වර්තමානයට යෑමක්වත් වර්තමානයෙන් අනාගතයට යෑමක්වත් නැහැ. හැම වෙලාවෙම අපි ආයතන වලට සාපේක්ෂව නිර්මාණය කරගන්න ලෝකයකයි අපි මේ අත්විඳින්නේ. මෙන්න මේ தත්ත්වය හරියට තේරුම් ගත්තොත් අපි දන්නවා හැම මොහොතෙම අපි මේ ලෝකයක් නිර්මාණය කරගනිමින් ඉන්නේ. හැම මොහොතෙම අපි දක්ෂ වෙන්නට ඕන මගේ ජීවිතය කියලා කියන්නේ මන ආයතනයත් ධර්මාලම්බනයත් ඔස්සේ මනෝ විඥාණයෙන් මේ තේරුම් ගන්න අවස්ථාවක්. ඒ තේරුම් ගන්න අවස්ථාවත් අනිත්‍යයි අනාත්මයි.
ඒක හේතු නිසා හටගෙන හේතු නිරුද්ධ වීමෙන් නිරුද්ධ වෙන තමාට පාලනය කළ නොහැකි ස්වභාවයක් කියලා තේරුම් ගත්තොත් අන්නේ ස්වභාවය තුල අපි උපේක්ෂාවටපත් වෙනවා. අපේ ලෝකයේ පාලනය කිරීමක් කරන්න පුළුවන් කමක් නැහැ. පාලනය කරන්න බැරි ලෝකීය පාලනය කරන්න බැරි ලෝකයක් කියලා යථාර්ථ වශයෙන් අපි තේරුම් ගත්තොත් ඒ ලෝකයේ තුල අපි උපේක්ෂාවටපත් වෙනවා. ඒ ලෝකයේ තුල අපි ඇලීම් ගැටීම් දෙකෙන් නිදහස් වෙලා අපි දුකෙන් නිදහස් වෙනවා. පින්තුනි මෙන්න මේ යථාර්ථය සඳහා තමයි බුදුරජාණන් වහන්සේ මේ හතරවෙනි කර්මය කර්මක්ෂය කිරීම සඳහා වූ කළුත් නොවන සුදුත් නොවන කර්මයක් අපට හඳුන්වා දුන්නේ. මේ සඳහා පින්තුනි අපි අඛණ්ඩව සතිපට්ඨානය තුල හික්මෙන්නට ඕන. අපි නිතරම සිහියෙන් ඉන්නට ඕන අපේ කය ගැන. කයන පස්සේ විහෙරති. මේ ශරීරය පිළිබඳව හුස්ම ගැනීම, සතර මහා භූත රූප, නැත්නම් ධාතු මනසිකාරය, පටික්කුල මනසිකාරය, නවසීවතික ආදී මේ භෞතික ස්වභාවය සහ භෞතික ක්‍රියාකාරීත්වය ගැන සිහියෙන් ඉන්න. මේ ශරීරයේ නිර්මාණය වෙන්නේ ආහාරයේ ප්‍රතිඵලයක් විදියට. ආහාරයෙන් නිරුද්ධ වීමෙන් නිරුද්ධ වෙන මේ ස්වභාවයක් කියන එක දැනගන්න. එතකොට රූපය තුලින් හිතෙන් දහස් වෙනවා. වේදනාව පිළිබඳව තීරුම් ගන්නට ඕන. වේදනාව හටගන්න ස්පර්ශය නිසා ස්පර්ශ නිරෝධයෙන් වේදනාව නිරෝධ වෙනවා කියන එක අපි තීරුම් ගන්නට ඕන. එතකොට වේදනාව පිළිබඳව හිත පිහිටන ගතිය විඥානට්ඨිතියක් වීම විඥානය තුල නිදහස් වෙනවා. ඒ නොනවතිය අපි නිතරම තමන්ගේ සිත ගැන අවධානයෙන් ඉන්නට ඕන. අපිට තියෙන වටිනාම දේ පිනුතින අපේ හිත. ඔබ දන්නවා අපිට තියෙන භෞතික දේවල් කොයිතරම් ඉක්මනින් වෙනස් වෙනවද? ඕනෑම මොහොතක ඒවා අපට අහිමි වෙනවා. අපේ ශරීරයත් වෙනස් වෙන අහිමි වෙන ලෝකයක් අපි මේ පරිහරණය කරන්නේ. අන්න එවැනි ලෝකයක අපට අපේ හිත ගැන අවධානයෙන් ඇත්තටම අපි හිතට මිතුරෙක් වෙලා ඉන්න පුළුවන් නම් ඒකට තමයි හිත මිතුරු කියලා කියන්නේ. ඒ හිත මිතුරු භාවයේ සංකේතය මොකද්ද? හිත මිතුරන් අපට කවදාවත් බාහිරින් ගොඩනගා ගන්න පුළුවන් කමක් නැහැ. බාහිරින් අපට උපදේශයක් ගන්න පුළුවන්. සම්මා සම්බුදුරජාණන් වහන්සේලා කියන අක්ඛාතාරොත් කියලා කියන්නේ උන්වහන්සේලා මඟ පෙන්වන්නන් විතරයි. සම්මා සම්බුදුරජාණන් වහන්සේලා ගුරුවරු විතරයි. අනිත් අපට ධම් දේශනා කරන උත්තමයන් ගුරුවරු විතරයි. මේ මඟ ගමන් කිරීම තනිවම අප විසින් යා යුතුයි. අන්නේ යන ගමන් මගේදී තමාගේ සිත ගැන අතිශය අවධානයෙන් ඉන්නට ඕන. සරාගං වා චිත්තං සරාගං චිත්තං පජානාති. රාග සහිත සිතක් නම් දැන් මගේ සිත රාග සහිතයි කියලා දැනගන්න. විත රාගං වා චිත්තං විත රාගං චිත්තං පජානාති. දැන් මේ මොහොතේ තමන්ගේ හිතේ රාගේ නැත්තම් මගේ හිත දැන් රාගෙන් පිරිසිදුයි කියලා තමා දැනගන්නට ඕන. සදෝසං වා චිත්තං සදෝසං චිත්තං පජානාති. විත දෝසං වා චිත්තං විත දෝසං චිත්තං පජානාති. මේ වෙලාවේ කවුරු හරි ගැන අමනාපයක් තියෙනවා නම් දැන් ඉන්නේ අමනාපයෙන් කියන එක දකින්න. අමනාපයක් නැත්නම් තමන් අනිත් අය කෙරේ මෛත්‍රී නම් ඉන්නේ. මේ වෙලාවේ කෙනෙක් ගැන තමන්ට අමනාපයක් නැහැ කියන එක ගැන අවධානයෙන් ඉන්න. මේ මනාපය සහ අමනාපය කියන දෙකම ඇති වෙන්නේ මෝහය නිසා නේද කියන අපට අවසානයේදී තේරුම් ගන්න තියෙන පිනතුනේ චිත්තානුපස්සනාවේ උපරිමය තමයි තමා මෝහයෙන් ඉන්නවද නැත්නම් අවිද්‍යාවෙන් ඉන්නවද විද්‍යාවෙන් ඉන්නවද කියන එකේ මෙන්න මේ වෙනසයි බලන්න තියෙන්නේ. මේක තමයි ධම්මා දාසද කියලා කියන්නේ. මෙන්න මේක තමයි සදහම් කැඩපත කියලා කියන්නේ. ඇසට පේන රූප, කනට ඇහෙන ශබ්ද, නාසයට ඇහෙන ගඳ සුවඳ ආදී මේ අරමුණු තුලින් අපි කොයිතරම් දුරට මුලා වෙලාද ඉන්නේ? නැත්නම් විඥානයේ පැත්තට නැඹුරු වෙලා ඒ විඥානයේත් අනිත්‍ය දුක අනාත්ම බලමින් අපි ඉන්නේ කියන එක මෙන්න මේ අන්ත දෙකෙන් අපි කොයි අන්තයේද කියන එක තේරුම් ගන්නට ඕන. යම්කිසි මොහතක යම්කිසි ප්‍රමාණයකට අපට අවිද්‍යාවෙන් දුර වෙලා ඉන්න පුළුවන් නම් අමෝහන්වා චිත්තං අමෝහං චිත්තං පජානාති කියපු විදියට එහි උපරිමය තමයි විමුක්තං වා චිත්තං විමුක්තං චිත්තං පජානාති. මෝහය දුර වෙලා අවිද්‍යාවරොත් නිදහස් වෙලා මේ රාග ආදී සියලු කෙලෙසුන්ගෙන් සිත මිදුණු අවස්ථාව. ඊටාම ලස්සන මිදුණු සිතක් පරිහරණය කරන කෙනෙක් වුණොත් අපි මෙන්න මේක තමයි අපේ ජීවිතේ ලබා දෙන උපරිම වටිනාකම. ඒ උපරිම වටිනාකමක් සහිත විඥානයක් සිතක් අපි ඇතුව නම් ඉන්නේ. අපේ ජීවිතේ මීට වඩා වටිනවා. අපි ඇසුරු කරන දේත් වටිනවා.
අපි පරිහරණය කරන දේත් වටිනවා. අපි මෙලොවට ජනිත කරපු අපේ අම්මට තාත්තට උපරිම වටිනාකම ගෞරවයක් ලැබෙනවා. අපි ඉගෙනගත්තු පාසලට, අපි ඉගෙනගත්තු විශ්වවිද්‍යාලයට, අපි උපන් භූමියට අපි කරන ලොකුම ගෞරවය මේ ප්‍රඥාවෙන් ඉහළම ප්‍රයෝජන ලබා ගැනීම. ඒක තමයි සැබෑ ලෙසම අපි බුදුරජාණන් වහන්සේට දක්වන කෘතඥතාවය. මේ තමයි සැබෑ ලෙසම අපි මහා සංඝරත්නයට දක්වන සැබෑ සංඝ උපස්ථානය බවට පත් වෙන්නේ. පින්තුනි, මෙන්න මේක තමයි බුදුරජාණන් වහන්සේ හතරවෙනි කර්ම වේදයට එදා පුන්න කෝලිය පුත්‍රයාට දේශනා කළේ අර ගෝවෘතය රකින්න අත්ති පුන්න කම්මං අකන්න සුක්ඛං අකන්න අසුක්ඛ විපාකං කම්මං කම්මක්ඛයය සංවත්තති. කලොත් නොවන සුදුත් නොවන කර්ම විදියට සඳහන් කළේ අපි යම් කිසි විදියකට මෙන්න මේ විදියට අවිද්‍යාව දුරු කරලා හැම වෙලාවෙම අනිත්‍ය සංඥාව මෙනෙහි කරන්න දක්ෂ වුණොතින්, අනාත්ම සංඥාව මෙනෙහි කරන්න දක්ෂ වුණොතින්, ගිරිමානන්ද සූත්‍රයේ සඳහන් කරන දස සංඥා සහිතව අපි ඉන්න දක්ෂ වුණොතින් ඒ හැම මොහොතෙම අපි කෙලෙස් වලින් මිදලා විශේෂයෙන් අවිද්‍යාව කියන ප්‍රබලම නීවරණයෙන් සංයෝජනයෙන් අනුසය ධර්මයෙන් අපට ටිකෙන් ටික මිදෙන්නට අවස්ථාවක් තියෙනවා. පින්වතුනි, මේ දේශනාවේදී බුදුරජාණන් වහන්සේ අර කෝලිය පුත්‍රයාටත් සේනිය අචේලකටත් දේශනා කරපු අවස්ථාවේදී ඔවුන් ඊටාම පැහැදීමටපත් වුණා. මුලදීම අර කෝලිය පුත්‍රයා බුදුරජාණන් වහන්සේ සරණ ගියා. බුද්ධ ධම්ම සංඝ කියන තෙරුවන් සරණ ගියපු උපාසකෙක් බවට පත් වුණා. ඒ විතරක් නෙවෙයි පින්වතුනි, එදා කුක්කුරවතියේ සමාදන් වෙලා හිටිය සේනිය අචේලක සඳහන් කරනවා, ස්වාමීනි, මට ධර්මයේ තේරෙනවා. මා බුදුන් දහම් සංඝ සරණ යනවා විතරක් නෙවෙයි, මට ඔබේ ශාසනයෙහි මහානකම දෙන්න, මාව පැවිදි කරවන්න කියලා. භාගතුන් වහන්සේ සඳහන් කරනවා සේනිය මේ සම්බුද්ධ ශාසනයේ අන්‍යාගමික කෙනෙක් පැවිදි කරනකොට යම් කිසි විදිහේ ප්‍රතිපදාවක් තියෙනවා. හැබැයි ඒක පුද්ගල වේමතතාව අනුව වෙනස් වෙනවා. පුද්ගලයන්ගේ වෙනස්කම අනුව එහි වෙනස්කම් වලට භාජනය වෙනවා. නමුත් සාමාන්‍ය චාරිත්‍රය තමයි මේ ගෞතම සම්බුද්ධ ශාසනයට වෙනත් ආගමික කෙනෙක්, විශේෂයෙන් වෙනත් ආගමක් දැඩිසේ අනුගමනය කරන පූජකවරයෙක් පැවිදි වෙනවා නම් මේ සම්බුද්ධ ශාසනයෙහි ඔහු මාස 4ක් මේ සංඝ සමාජය තුළ ඔහු ප්‍රතිපත්ති පුරන්න ඕන ගිහියෙක් විදියට. මාස 4ක් භික්ෂුන් වහන්සේලාගේ ප්‍රසාදය දිනු කරගත්තොත් ඒ පිරිවෙස් පිරීමෙන් අවසානයේදී ඔහුට මහානකම ලබා ගන්න පුළුවන් කියලා. පින්වතුනි, මේ ප්‍රකාශය කරනකොට සේනියට අර කුක්කුරවතේ නැත්නම් සුනක වෘතයේ සමාදන් වෙලා හිටිය ජීවිතේ බොහෝ කාලයක් සුනකෙක් විදියට වෘත ධර්ම රැකගෙන හිටිය දැන් මේ සම්බුදු දහම ගැන පැහැදිලා මේ සම්බුදු සසුනේ පැවිදි වීමට අපේක්ෂා කරන මේ සේනියට බුදුරජාණන් වහන්සේ කියන ඔබ වැනි කෙනෙක් පැවිදි වෙනකොට මාස 4ක් සංඝයා සමීපෙහි සංඝයාගේ ප්‍රසාදය ඇති කරන්නට වාසය කරන්න ඕන කියලා. පින්වතුනි, මෙවැනි ප්‍රකාශයක් කරාම ඔබට කොයි වගේ සිතුවිල්ලක් හිතේද? ඇතැම්මට හිතේ ඔහු මාස 4ක් ඉවසන එකක් නෑ යයි කියලා නේද? පින්වතුනි, බලන්නම ඔහු කොයිතරම් ශ්‍රද්ධාවටපත් වුණාද? ඔහු කියනවා, ස්වාමීනි, මේ අසිරිමත් සම්බුදු සසුනේ මට පැවිදි ලබා දෙනවා නම් මම මාස 4ක් නෙවෙයි, මං අවුරුදු 4ක් වුණත් ඊටාම සතුටින් මම ඉන්නවා කියලා. පින්වතුනි, ඔහුට මාස 4ක් නෙවෙයි, දින කිහිපයකින් ඔහු පැවිදි කෙරෙව්වා. ඔහුගේ විශේෂත්වය බුදුරජාණන් වහන්සේ දැක්කා. ඔහු අවුරුදු 4ක් වුණත් ඉන්න සූදානම් කියලා කියන්නේ ඔහු අද වුණත් පැවිදි වෙන සූදානම් කෙනෙක් කියන එක. ඔහු ඒකට සුදුසුකම් තියෙන කෙනෙක් කියලා. පින්වතුනි, ඔබ අදත් දැකලා ඇති. මේ මහානකම කියන එක එච්චර සරලව ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. සමහර ඇතැම්මට බොහොම ඉක්මනින් පැවිදි වෙනවා. නමුත් ඊටාම ශික්ෂණයක් සහිත ආගමික ස්ථානවල, භික්ෂුණු පුහුණු කරන ස්ථානවල මාස ගාණක්, ඇතැම්මට අවුරුදු ගාණක් ප්‍රතිපත්ති පුරන්න ඕන ගිහියෙක් විදියට. සංඝ උපස්ථානය කරන්න ඕන, වත් පිළිවෙත් කරන්න ඕන. මේ බටහිර ඇමරිකාවේ, ඒ වගේම විශේෂයෙන් යුරෝපයේ ඔබ දන්නවා සියම් සම්ප්‍රදායෙහි, විශේෂයෙන් අජාන්චාන් ඒ සම්ප්‍රදායෙහි මහාන වෙන විදේශිකයන්, යුරෝපීය සහ බටහිර අය කාලයක් භික්ෂුන් වහන්සේලගේ සමීපෙහි සුදු වැඳුම් දරාගෙන ඉන්නට ඕන. ඒ ඉන්න ස්ථානවල
ඒ ආගමික ස්ථානවල ඉන්න සියලුම ස්වාමින් වහන්සේලාගේ හිත දිනාගත්තොත් විතරයි නියමිත කාලෙදී පැවිදෙන්න පුළුවන්කම තියෙන්නේ. ඇතැම්මට ස්වාමීන් වහන්සේලා 20ක් ඉන්න පුළුවන් 25ක් ඉන්න පුළුවන්. ඒ හැමදේනම මෙයා ගැන දැඩි අවධානයෙන් මේ කාලෙම ගත කරන්නේ. ඔහුගේ සියල්ලංගෙම හිත දිනා ගන්න වෙනවා. එහෙම ඉඳලා තමයි පැවිදි වෙන්න ලැබෙන්නේ. පැවිදි වෙලත් ආයි කාලයක් අර සියලුම ස්වාමින් වහන්සේලාගේ හිත දිනා ගත්තොත් තමයි ඒ සාමණේරයන් වහන්සේට උපසම්පදා වෙන්න පුළුවන්කම තියෙන්නේ. ඔවුන් සලකන්නේ මේ පැවිදි වීම සම්බුද්ධ ශාසනයෙහි හරියට රජ කෙනෙක් අභිෂේක ලබනෝසේ ඔවුන් අතිශය දුර්ලභ දුෂ්කර භාග්‍ය සම්පන්න තමන්ගේ ජීවිතයට ලැබෙන උපරිම වටිනාකමක් ගෞරවයක්සේ ඔවුන් සලකලා මේ සම්බුද්ධ ශාසනය තුළ මේ සංඝ සමාජයට ඇතුළු වෙනට ඔවුන් දැඩිසේ කැප වෙනවා පරිත්‍යාගයන් සිදු කරනවා ඔවුන් ජීවිතය සඳහා සූදානම් වෙනවා. ඉතින් එවැනි සම්බුද්ධ ශාසනයක් තුළ එදා අර කෝලිය පුත්‍රයා බුදු ධම්ම සංඝ කියන තෙරුවන් සරණ යද්දී මේ සේනිය අචේලකතුමා එදා මේ සම්බුද්ධ ශාසනය පැවිදි වෙලා පසු කාලීනව රහත් බවට පත් වුණා. පින්වතුනි මෙන්න මේ උතුම් සද්ධර්මය අපි ශ්‍රවණය කරේ. අද අප සාකච්ඡා කළේ මජ්ක්‍ධිම නිකායේ කුක්කුරවතිය සූත්‍රය. මේ සූත්‍රයෙන් ප්‍රධාන වශයෙන් අර අජවෘත නැත්නම් කුක්කුරවතය, ගෝවෘතය ආදී වෘත ධර්ම ආරක්ෂා කරොත් කෙනෙක් ඔවුන්ට ඊට අනුරූප වූ ඊළඟ ආත්ම භාවයේ විදිහටම සිද්ධ වෙනවා කියලා සඳහන් කරලා මේ කර්මයන් 4 දේශනා කරලා අර මුල් කර්මයන් ටික සංසාර චක්‍රයේ තුල සිටින කර්ම ලෙසත් ඒ වගේම 4 වෙනි කර්මය කලුත් නොවන සුදුත් නොවන කර්ම කියලා කියන්නේ අපේ හිතට අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි කරන අවස්ථාව. ඒ මෙනෙහි කරන අවස්ථාවේදී සිදුවන කර්ම උපචයට යන්නේ නැහැ. ඒක ස්කන්ධ පංචකයේ අපචයට යාමක් විදිහට සලකන්නේ. කර්ම වලින් නිදහස් වීමක් විදිහට සලකන්නේ. අන්නේ කර්ම වලින් නිදහස් වීම කම්මක්ඛය සංවත්තතිය. ඒ සිද්ධ කරන කුසලතාවය මේ සංසාර චක්‍රයෙන් ඉවත් වීම සඳහා වූ කුසලයක් බවට පත් වෙනවා. මේ කුසලතාවය දිනු කිරීම සඳහායි අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය නැත්නම් දස සංඥා ස්කන්ධ ධාතු ආයතන ආදී යථාර්ථ වශයෙන් මෙනෙහි කිරීම අනිත්‍ය දුක්ඛ අනාත්ම වශයෙන් මෙනෙහි කිරීම දේශනා කළේ මේ කර්මක්ෂය කරන මාර්ගයේ විදියට. මෙන්න මේක තමයි පංචස්කන්ධය නැත්නම් පංච උපාදානස්කන්ධය නැමැති මහා බර බිමින් තියෙන බහර නික්ෂේප කරන මාවත විදියට බුදුරජාණන් වහන්සේ අපට ඉදිරිපත් කළේ. මේ මාවත තුල අපට අපේ චර්යාව සකස් කරගන්න පුළුවන් නම් අපිට පින්නතුනි බාහිර රූපයක් තුලින් අපව දුකටපත් කරන්න බෑ. තමන්ගේ අභ්‍යන්තර ශරීරය වෙනස් වීමේදී ලෙඩ දුක්කටපත් වීමේදී අපව දුකටපත් කරන්න පුළුවන් කමක් නැහැ. ඒ විතරක් නෙවෙයි පින්නතුනි අපේ මරණය මේ මොහොතේ වෙනවද හෙට වෙනවද කියන එක අපට අදාළ නැහැ. අපිට අවුරුදු 100කින් මිය ගියත් අවුරුදු 25කින් මිය ගියත් හෙට උදේ මිය ගියත් අපි මේ යන්නේ මේ ජීවිතයට උපරිම වටිනාකමක් ලබා දීලා. මේ දර්ශනයෙන් යම් කිසි කෙනෙකුට අනිත්‍ය මෙනෙහි කරමින් එක දවසක් මේ ස්කන්ධ පංචකයේ සමුදය වැය උදේවැය දකිමින් එක දවසක් ඒ තැනත්තා ජීවත් වුණත් ඔහු අවුරුදු 100ක ජීවිතයකට වටිනාකමක් ලබා දුන්න කෙනෙක් බවට පත් වෙනවා. ඉතින් මේ උතුම් සද්ධර්මය තුළ වඩාත් හික්මනට අදිස්ථාන කරගන්න. ඒක අතකින් මෛත්‍රිය දිනු කරන ගමන් අනිත් පැත්තෙන් සතිපට්ඨානය තුළ ඉඳගෙන මේ රූප ආදී ස්කන්ධ පංචකයේ ඇස ආදී ආයතනවල චක්කු ධාතු ආදී ධාතුවල අනිත්‍යතාවය සමුදය වැය ඇතිවීම නැතිවීම දකින මොහොත ටිකෙන් ටික මොහොතින් මොහොත වැඩි කරගන්නට දුකෙන් නිදහසන මාර්ගය මෙයයි. මෙවැනි මාර්ගයක් තුළ මුළු ලෝකයක් වෙනස් වෙද්දී ලෙඩ දුක් වලටපත් වෙද්දී මානසික නොවැඩෙන විදියට සුසුකංවත ජීවාම ආතුරේසු අනාතුරා ආතුරේසු මනුස්සේසු විහරාම අනාතුරා කියන්නේ මේකයි. මානසිකව රෝගී වෙලා ඉන්න ලෝකයක මානසිකව නිරෝගීව ජීවත් වෙන ක්‍රමය මේකයි. අන්නේ ජීවත් වෙන මාර්ගය තුළ ජීවිතය සකසා ගන්නට අප්‍රමාදීව කටයුතු කරන්න. මේ සම්බුද්ධ ශාසනය ගිලී යන්නට කලින් ජීවිතේ උපරිම වටිනාකම ලබා දෙන්න. ගත වෙන හැම මොහොතක්ම සිහියෙන් නුවණින් අප්‍රමාදව කටයුතු කරන්නට කාලය ගත කරන්න අදිස්ථාන කරගන්න. ඒ සඳහා ඔබට ශක්තිය, ධෛර්ය, වාසනාව ලැබේවා. රැස් කරගත් උතුම් පුණ්‍ය ධර්ම වල හේතුවෙන් ඔබ අප හැම දිනාටම මෙලොව වශයෙන් නිදුක් නිරෝගී සම්පන්නිය චිර ජීවනයත් ඊටාම ආසන්න කාලයකදී ආසන්න භවයකදී මේ උතුම් සම්බුදු සසුන තුලම චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් දුකෙන් නිදහස් වීමට
ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු. රැස් කරගත් මුතුන් පුණ්‍ය ධර්මයන් අප නැමින් මිය ගිය ඥාති වූ අනුමෝදන්ව සුවපත් වෙත්වා. මේ පින සුවපත් වේ කියන තාක් සත්‍යම් විශ්ය කොතනක වෙත්නම් ඒ සියලු දෙනාමත් මේ පිණින් සුවපත් වෙත්වා. ඒ වගේම දෙවියනුත් මේ පිණින් සුවපත් දිවිසුරු වර්ධනය කර ගන්නා ගමන් මේ ලෝකයන් රැක දෙත්වා. සම්බුද්ධ ශාසනය ආරක්ෂා කර දෙත්වා. දෙවියන්ටත් මේ පින උතුම් වූ නිවන් පිණසම හේතු වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. දුක්ඛං පන්තා ච නිදුක්ඛා භයං පන්තා ච නිබ්භයං සෝකං පන්තා ච නිස්සෝකං හොන්තු සම්බේ පිපානිනෝ.